ආයිබෝන් කියලා පිළිගන්නවා සියලු දෙනාම BXL Digital Marketing Academy YouTube video channel එකට. වගේම BXL Creative LK වෙතින් මම ලහිරු වීරසිංහ කතා කරන්නේ. ඉතින් අපි ඔයාලා වෙනුවෙන් ගොඩක් ඔයාලා දන්නවා ඔයාලා වෙනුවෙන් ගිය දවස් අපි technical solution video ගෙනවා, mobile phone review, software solution. ඒ වගේම අපි trading සම්බන්ධ videos උත් ගෙනවා. trading සම්බන්ධ binary trading ගැන කතා කරා, ඒ වගේම Binance trading accounts ගැන හදන ඒවා ගැන කතා කරා. ඉතින් අද අපි කතා කරන්නේ Binance වල කොහොමද අපි හරියටම වාගේ spot wallet එකේ ඉඳලා තවත් spot wallet එක නැත්නම් තවත් B2B නැත්නම් Binance to Binance කොහොමද අපි dollars withdrawal එකක් කරගන්නේ කොහොමද කියලා. ඒක සමහරට එන්න පුළුවන් USDT USD නැත්නම් B2B කියන්නේ Binance coin එකද Binance coin එකේ ඉඳලා එහෙම නැත්නම් වාට වෙන්න පුළුවන් Ethereum to Ethereum E2E ඒ වගේ අපිට ඕනෙම transaction එක කරන්න. හැබැයි මම අද වාට transaction එක පෙන්නන්නේ USDT USD කොහොමද USDT TRC20 කියන network එකට අපි දාලා කොහොමද mobile phone එක හරහා ඉතාම ලේසියෙන් easily විනාඩි දෙකක් ඇතුළත කොහොමද අපි අපේ dollars ටික වෙන කාට හරි withdrawal කරගන්නේ කියලා. ඒ කියන්නේ ඔයා වෙන කාට හරි withdraw කරනවා කියන්නේ ඔයා earn කරා ගියමුකෝ අපි Binance එකේ trade කරලා නැත්නම් ඔයාට වෙන ක්‍රමයකින් earn කරා ගියමුකෝ dollars USDT ඔයාට USDT ටික ආවා ගියමුකෝ Binance එකට ඒ එන ටික අපි වෙන කෙනෙක්ට share කරලා withdraw කරලා එතනින් එයාගෙන් රුපියල් කරගන්නේ කොහොමද? මේක P2P method එකක් වගේ එකක් තමයි. එහෙම withdraw කරගන්නේ කොහොමද කියලා තමයි අද අපි කතා කරන්නේ. කොහොමද හරියට සමහරට කොහොමද මොකද Binance account එකක් තිබ්බට ඔයා දන්නේ නැහැ මේකේ withdrawal කරන method එක, deposit කරන විදිය. අපි ඊළඟ වීඩියෝ එකේදී අපි කතා කරනවා deposit කරන්නේ කොහොමද කියලාත් අපි වීඩියෝ එකක් ගෙනවා. ඉතින් ඒවත් බලාපොරොත්තු වෙමින් ඉන්න. ඉතින් අද වීඩියෝ එකේදී බලාපොරොත්තු වෙන්න පුළුවන් ඔයාලට කොහොමද හරියටම Binance to Binance සල්ලි අපි withdrawal කරන්න කියලා. ඉතින් මේ වගේ තවත් ගොඩක් වැදගත් වීඩියෝ ඔයා ළඟටම ගෙන්න ගන්න කැමති නම් අපේ BXL Digital Marketing Academy YouTube video channel එක subscribe කරන්න, bell icon එක click කරන්න, වීඩියෝ දාපු ගමන් notification එකකින් ලබා ගන්න පුළුවන්. එහෙනම් අද අපි යමු කොහොමද Binance to Binance අපි USDT TRC20 කියන coin එක withdraw කරන්න. මේ ක්‍රමයට තමයි අනිත් coins එක Bitcoin පවා හැම coin එකක්ම withdraw කරන්නේ. එහෙනම් යමු අපි වීඩියෝ එක බලන්න. කියලා පිළිගන්නවා සියලු දෙනාම BXL Digital Marketing Academy YouTube video channel එකට. ඉතින් අපි දන්නවා දැන් අද කතා කරන්නේ මොකක්ද කියලා. intro එකේදී අපි කතා කරා Binance account එකක් තියෙන කෙනෙක් ඔයාගේ Binance spot wallet එකේ ඉඳලා තවත් කෙනෙක්ගේ spot wallet එකකට නැත්නම් තවත් Binance එක B2B නැත්නම් Binance account එකකට කොහොමද අපි dollars withdrawal එකක් කරන්න කියලා. dollars withdrawal එකක් නැත්නම් වෙන කෙනෙක්ට deposit එකක් යවන්නේ කොහොමද කියලා තමයි අද මම කතා කරන්නේ. අද මේකෙදි phone එකෙන් තමයි අපි review එක ගේන්නේ. phone එක කරා කොහොමද අපි dollars ටික send කරන්න වෙන කෙනෙක්ට. ඒක BTC වෙන්න පුළුවන්, Bitcoin වෙන්න පුළුවන්, USDT, Ethereum මොන coin එකක් වෙන්න පුළුවන්. අද මට dollar 330ක transaction එකක් තියෙනවා. මම වෙන purchase එකක් කරනවා මේ Bitcoin වලින් තමයි purchase එක කරන්නේ. ඉතින් ඒක නිසා අපි මේ purchase එක කොහොමද කරන්න කියලා අපි වෙන්නන්නේ dollars ටික යවන විදිය. ඉතින් ඒ සම්බන්ධව තමයි අපි මේ වීඩියෝ එක කරන්නේ. මේක live transaction $330ක. ඉතින් ඊට කලින් මතක් කරන්න කැමති නැවත සැරයක් අපේ BXL Digital Marketing Academy YouTube video channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරන්න, bell icon එක click කරන්න. වීඩියෝ එකක් දාපු ගමන්ම මේ වගේ special e-money trading digital marketing technical solution වගේ videos ඔයාලා ළඟටම ලබා ගන්න පුළුවන්. ඉතින් අපි මේකෙදී අපි මේ video series එකේ සමහර පළවෙනි Binance සම්බන්ධ යන Binance trading සහ Binance account එක හදා ගැනීම සම්බන්ධ යන video sessions වල මේක පළවෙනි video එක වෙන්න පුළුවන්. සමහර විට නැත්නම් මේක දෙවෙනි එක වෙන්නත් පුළුවන්. දෙවෙනි එක වුණත් ඔයාලා පළවෙනි video එකේදී අපි Binance account එක හරියටම හදා ගන්න විදිය, account verify කරන්න හැටි කියලා දෙනවා. ඒතර transaction එකක් කරන විදිය තමයි ඒතර මේ video එකේදී අපි කියලා දෙන්නේ. ඒ කියන්නේ deposit එකක් කෙනෙක්ට යවන විදිය, withdrawal එකක් කරගන්න විදිය, ඒ වගේ කරුණු කියලා දෙනවා. අපි P2P සම්බන්ධ transaction ඇතුළු දේවල් ඉස්සරහට කියලා දෙනවා. අපේ play ID එකෙන් කොහොමද සල්ලි withdrawal එකක් කරන්නේ, deposit එකක් කරන්නේ, ඒ වගේනත් කියලා දෙනවා. හරියනම් අපි Binance එකට යමු. මේ Binance කියන app එක දාගෙන තියෙන්න ඕනේ. හරි. ගියහන් පස්සේ ඔයාලට පෙන්නනවා මගේ total balance එකක් $1,170.725ක් තියෙනවා. ඒ වගේම අපිට පේනවා මේ Trade Omni වලින් Trade US තියෙනවා $5344ක්. Bitcoin වලින් $1,826ක් තියෙනවා. මේක $1,600ක් ඉන්වෙස්ට් කරලා තියෙනවා. එතන Bitcoin එක අඩු වෙන වෙලාවේදී දැන් වැඩි වුණාන් පස්සේ $200 ගානක විතර profit එකක් ඇවිල්ලා තියෙනවා. මම අද withdrawal එක කරන්න අවශ්‍ය coin එක තමයි USDT TRC20 කියන එක, Trade Omni කියන එක. මම මේකට click කරගන්න. ඔයාගේ display එකත් මේ විදිහට පෙන්න account එක log වුණාම ඊට පස්සේ කෙනාට කරන්න තියෙන්නේ
මේක ලොග් වුණාන් පස්සේ අපි බලමු ඩිපොසිට් and withdrawal කියලා ඔප්ෂන් දෙකක් තියෙනවා. ඩිපොසිට් එකේදී වෙන්නේ ඔයාගේ ඇඩ්‍රස් එක කොපි කරලා අදාළ කෙනාට යවන එක. අපි ඩිපොසිට් එකක් කරන හැටි ඔයාගේ account එකට, කියන්නේ ඔයාගේ Binance account එකට මේ trader omni වලින් හරි TRC20 හරි USDT හරි Bitcoin හරි Ethereum හරි කොහොමද අපි ඩිපොසිට් එකක් කරන්නේ කියලා වෙනම වීඩියෝ එකකුත් ගෙනවා. අද වීඩියෝ එකේදී අපි ඔයාලට පෙන්නන්නේ withdrawal එකක් කරන්න කියන. ඔයාගේ ළඟ තියෙන funds ටික නැත්නම් ඔයාලා ළඟ තියෙන dollars ටික USDT BTC ඕනෑම coin එක වෙන කෙනෙක්ට යවන්නේ කොහොමද කියලා. එතන මෙතන ඇඩ්‍රස් එකක් කියලා තියෙනවා. loan press to ෆේස්ට් කියලා තියෙනවා. මේක පොඩ්ඩක් ක්ලික් කරගෙන ඉඳලා ඔයාගේ ඇඩ්‍රස් එක කොපි කරලා තියාගන්න. මම අදාළ යවන්න ඕන කෙනාගේ ඇඩ්‍රස් එක කොපි කරලා තියාගත්තේ. මම හිතන්නේ අංක 80ක 90ක විතර අංකයක් මේ වගේ දිග අංකයක් තමයි එන්නේ මේ අපි ඩිපොසිට් එකක් කරද්දී. මේ ඩිපොසිට් එකක් වෙන කාට හරි කරද්දී අපි අපේ account එක හරි කරගද්දි කොහොමද මේ ඇඩ්‍රස් එක ගන්න කියලා දෙනවා. මම මේ send USD කියන කැටගරි එක යටතේ වෙන කෙනෙක්ට ඩොලර්ස් යවන හැටි තමයි පෙන්නන්නේ. ඒතර මේකේ network එක ඔයා තෝරන්න ඕනේ පල්ලෙහාට මෙන්න Tron නැත්නම් TRC20 කියන එක. මේකේ fee එක ඩොලර් එකක් කැපෙනවා. අඩුම ඩොලර්ස් 10 තමයි අපිට withdrawal කරන්න පුළුවන්. හරි. You have switched the network. Please confirm the withdrawal address again කියලා දාලා තියෙනවා මෙතන. හරි මෙතන මොකද අපිට හදන්න නැහැ. ඊට පස්සේ අපි amount එක දානවා 330ක් කියලා. ඊට පස්සේ මේකේ තියෙනවා මෙතන යටින් තියෙනවා 24 hours withdrawal limit එක. මේකේ ඩොලර් කීයද කියලා දාලා තියෙනවා 8 ලක්ෂ ගණනක් දාලා තියෙනවා දවස් USD වලින්. හැබැයි cancellation information කියලා වෙනම එකක් පෙන්නනවා. ඉතින් ඒ ටික අපිට අදාළ නැහැ. අපි withdrawal එක කරන්න යන්නේ. withdrawal එක කරන්න යන්නේ. හරි ඔන්න අපි withdrawal එක confirm කරා. ඔන්න ඔය විදිහට තමයි අපි withdrawal එක කරන්නේ. මේකෙදී ඔයාලට verification code එකක් එනවා. මොකද අපි මේකේ email එක සහ phone number එක log වෙද්දි code එකක් එනවා Binance එකේ. අපි මේකේ log වෙන තැන ඉඳලා වීඩියෝ එකකුත් අපි account එක හදන තැනේදී කරනවා. මොකද මෙයාලා security හොඳටම බලනවා Binance එකේදී. අපි බලමු මේකේ login code එක. හරි okay login code එක එවලා තිනවා confirm your USDT withdrawal කියලා මේල් එක. මට මේල් එක නම් මේකේ පෙන්නන්න විදියක් නැහැ. මොකද මේල් එක මම මේ email එකට log කරගෙන නැහැ phone එකට. මම code එක දාන්නම් ඒ නිසා 043යි 160 මේක one time code එකක්. හරි. withdrawal එක ඔන්න 100% complete වුණා. ඉතින් ඔය ඔන්න ඔය විදිහට තමයි තවත් කෙනෙක්ට අපි withdrawal එකක් අපි USDT වලින් දාන්නේ. Binance to Binance දාන හින්දා මේක කොහොමද විනාඩි 5ක් 10ක් 15ක් 20ක් වගේ ඇතුළත යනවා ගොඩක් වෙලාට උපරිම මොන පැයක් යයි. ඉතින් ඔන්න සාර්ථක විදිහට Binance වලින් තවත් කෙනෙක්ට withdrawal එකක් කරන හැටි fund request එකක් කරාන් පස්සේ වෙන කෙනෙක් වාට යනවා කෙනෙක්ට USD sell කරනවා නම් ඔයා මොන හරි site වලින් online game කරලා game play කරලා සල්ලි හොයනවා නම් නැත්නම් මොන හරි trading කරලා සල්ලි හොයනවා නම් Binance trading කරලා හොයනවා නම් ඒන profit එක වෙන අයට withdraw කරන්න පුළුවන්. ඉතින් ඒ වගේම අපි ඉස්සරහට කියලා දෙනවා video series සමහර විට මේ වීඩියෝ එක යන්න කලින් මේ වීඩියෝ ගිහිලා තියෙයි 1x bet වලින් කොහොමද අපි dollars earn කරන්නේ කියලා. අන්න ඒ වගේ earn කරාම තවත් Bitcoin වලින් USDT වලින් withdraw කරන්න පුළුවන්. easy cash වලින් පුළුවන්. bank transfer කරන්න පුළුවන්. skill වලින් පුළුවන්. ඒක ගොඩක් ක්‍රම තියෙනවා. ඒක නිසා අපේ channel එක අනිවාර්යෙන් subscribe කරලා තියාගන්න. BXL Digital Marketing Academy YouTube video channel එක subscribe කරලා තියාගන්න. bell icon එක click කරලා තියාගන්න. video එක දාපු ගමන් notification එකකින් ලබා ගන්න පුළුවන්. අර ගොඩක් more valuable videos මේ වගේ අපි ඉදිරියේදී ගේන්න බලාපොරොත්තු වෙනවා. Binance ගැන Binance trading ගැන පවා video series අපි අපේ BXL Digital Marketing Academy එකෙන් යටතේ යන අපේ main ප්‍රධානම අපේ academy එක වෙන Binary Expert Lanka Private Limited company එක යටතේ අපේ ඉස්සරහට Binance Signal, Forex Signal, Binary Trading, expert option, IQ option වගේ signal services ඉස්සරහට ආරම්භ කරන. ඒතර ඔයාලට පුළුවන් අපේ services එක සම්බන්ධ වෙලා හොඳ trading වලින් earning පැත්තට යන්න. හරි එහෙනම් අපි වීඩියෝ අද අවසන් කරනවා.